සම්මති මණ්ඩල තීරණයක් අනුව මධ්‍යම අධිවේගී මාර්ගයට මැදි වුණු අඩු කරඳ ගස කපා විනාශ කපා දමා විනාශ කරන්න තීරණය කළා තිබෙනවා. මුල් අවස්ථාවේ ලෝකයේ තිබෙන එකම පඩු කරඳ ගස නමුත් දැන් ගස් 20ක් අපි හොයාගෙන ගස් 7ක් අපි හොයාගෙන තියෙනවා. ගස් 20ක් දැනටමත් පැල 20ක් පැල කරලා තියෙනවා. තව 200ක් පැල කරනවා යනාදී වශයෙන් විවිධ කරුණු ඉදිරිපත් කරමින් ආණ්ඩුව මේ පඩු කරඳ ගස කපා දැමීම සාධාරණීකරණය කරන්න උත්සාහ කරනවා. මොන තරම් සුන්දර කතා කිව්වත් මේ ගස පඩු කරඳ ගස කපා දැමීම සාධාරණ කරන්න බෑ. හේතුව මේ ගස කපා දැමීම නීති විරෝධී. වනජීවී සහ වෘක්ෂලතා ආරක්ෂක ආක්තා පරතේ 43 වන වගන්තියේ කියනවා අටවන උපලේඛනයේ සඳහන් ගස් ආරක්ෂිත ගස් ලෙස නම් කරනවා මේ ගස් කපා දැමීම තහනම් කියලා. ඒ අටවන උපලේඛනයේ පැබේසියා කුලකයේ යටතේ පවතින පැලෑටියක් ලෙස ක්‍රූඩියා සිලෙනිකා හෙවත් පඩු කරඳක සඳහන් කරලා තිබෙනවා. එවනම් මේ පනත සංශෝධනය කිරීමකින් තොරව මේ ගස කපා දැමීම මාසයක සිරදඬුවම් ලැබිය හැකි වරදක්. කවුද මේ වරද කරලා තියෙන්නේ? ලංකාවේ අමාත්‍ය මණ්ඩලය. එහෙමනම් දැන් පොලිසිය විසින් දැන් වනජීවී සහ වෘක්ෂලතා ආඥා පනතේ 43 වෙනි වගන්තිය උල්ලංඝනය කරමින් මාසයක සිරදඬුවමක් ලැබිය හැකි වරදක් අමාත්‍ය මණ්ඩලය විසින් සිදු කරලා තියෙනවා. එන දැන් පොලිසිය මොකද කරන්න ඕනි? සමස්ත අමාත්‍ය මණ්ඩලයවත් අරන් කොට ගත යුතුයි. මොකද අමාත්‍ය මණ්ඩලය කියන්නේ නීතියට උඩින් තිර දෙයක් නෙවෙයි. මේ රටේ නීති රීති අනුවයි අමාත්‍ය මණ්ඩලය කටයුතු කළ යුත්තේ. මේ රටේ පොදු ජනතාවට අදාළ නීතියමයි අමාත්‍ය මණ්ඩලයට බලපාන්නේ. හැබැයි අමාත්‍ය මණ්ඩල තීන්දුවකින් තමයි ගස කපා දැමුව කියලා ආණ්ඩුවේ ඇමතිවරු උජාරුවට කියන එකෙන් පේන්නේ තමන් නීතියට උඩින් ඉන්නේය කියලා අමාත්‍ය මණ්ඩලයේ සිතන බවයි. එහෙමනම් ඇත්තෙන්ම අමාත්‍ය මණ්ඩලයේ රටේ ප්‍රධාන විධායක ආයතනයේ විදියට සාමාන්‍ය ජනතාවට ආදර්ශයක් වෙන්න ඕනි නීතියට ගරු කිරීම පැත්තේ, නීතිය ක්‍රියාත්මක කිරීමේ පැත්තේ. ඇමති මණ්ඩලයේ විසින්ම රටේ නීතිය අමුමුවේ උල්ලංඝනය කරද්දී පොලිසිය කොහොමද සාමාන්‍ය ජනතාවට නීතිය ක්‍රියාත්මක කරන්නේ? පොලිසියට ඉතිහාසයේ පුරා තියෙන චෝදනාවක් තමයි ලොක්කන් දැක හැකිලෙන්නේ පොඩ්ඩන් හට පුප්පන්නේ කියලා. ඔන්න දැන් ඒක නිවැරදි කර ගැනීමට ඓතිහාසික අවස්ථාවක් ලැබිලා තියෙනවා. සමස්ත අමාත්‍ය මණ්ඩලයේම ප්‍රසිද්ධියේ පිළි අරගෙන ලිඛිතව කරලා තියෙන මේ නීති විරෝධී ක්‍රියාව සම්බන්ධයෙන් අමාත්‍ය මණ්ඩලයේම අත්අඩංගුවට අරගෙන පොලිසියේ තියෙන ස්වාධීනත්වය, අපක්ෂපාතීත්වය සහ නීතියේ සැමට ක්‍රියාත්මක කිරීම ඔප්පු කර පෙන්වන ස්වර්ණමය අවස්ථාවක් පොලිසියට ලැබිලා තියෙනවා. ගරු පොලිස්පතිතුමනි, මේ ඔබේ අවධානය පිණිසයි. ඒ වගේම මේ ගස කපා දමා විනාශ කරන්නේ මේ ගස ගලවා වෙනත් තැනක සිටුවීමට පරිසර අධිකාරිය විසින් නිර්දේශ කර තිබෙන පසුබිමකයි. සමහරු තින් අහනවා, ඉතින් මේ එක ගහක් තනි ගහක් රැකගන්න මෙච්චර ලොකු උනන්දුවක් ඇයි මේක මහා පරිසර පිස්සුවක් කියලා. ඇත්තෙන්ම මේ ගස ලංකාවට ආවේනික ගසක්. මේ ගස් කිහිපයයි ලංකාවේ තිබෙන්නේ. ඒතර මේ ගස ලංකාවෙන් අතුරුදහන් වෙනවා කියන්නේ ලෝකෙම අතුරුදහන් වෙනවා කියන එකයි. ඉතින් ලෝකෙන් අතුරුදහන් වුණාට අපිට මොකද කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. අද පරිසර විද්‍යාවේ තියෙන ප්‍රධානම සිද්ධාන්තයක් තමයි මේ ලෝකේ මිනිසුන් මුහුණ දෙන සෑම ප්‍රශ්නයකටම පිළිතුරුත් මේ විසඳුමුත් මේ පරිසරය තුළම සැඟවී තිබෙනවා. අපිට ඉතිරි වී තියෙන අභියෝගය තමයි මේ සෑම පැලෑටියම මේ මහ පොළවේ පවතින හේතු සොයා ගැනීම. මොන රෝගයටද මේ පැලෑටි ඖෂධයක් වෙන්නේ කියන එක අපි තාම හොයාගන්නේ නැහැ. ඉතින් අනාගතයේ ඇති වෙන මහා භයානක ව්‍යසනයකට, වසංගතයකට, ලෝකේ පුරාම ජනතාව ලක්ෂ සංඛ්‍යාත මේ යන රෝගයකට, අර එකපාරට කොරෝනා ඇති වුණා වගේ අනාගතයේ ඇති වෙන රෝගයකට මේ ගස ඖෂධය වෙන්න පුළුවන්. ඉතින් මේ ගසට ලෝකෙම්ම වඳ වෙන්න ඉඩ දුන්නොත් අනාගත මිනිස් සංහිතියේ පැවැත්මට කරන තර්ජනයක් බවට පත් වෙනවා. ඒ නිසා තමයි දුර්ලභ ගස් සංරක්ෂණය කිරීම සම්බන්ධයෙන් නීති පනවල තියෙන්නේ. පඩු කරඳ ගස ගත්තොත් 1911 මුළු ලෝකෙම මේක අතුරුදහන් වුණා කියලා තමයි වාර්තා වෙන්නේ. 2012 ඊට පස්සේ වසර 101කට පසු මේ පඩු කරඳ නැවත සොයා ගන්න තුරු
වසර 101ක් පුරාවට සැලකුවේ ලෝකයෙන් වඳ වී තුරන් වී ගිය පැලෑටියක් විදියට. දැන් පඩු කරඳ ගස් කඩුවෙල මිනුවන්ගොඩ ගම්පා ආශ්‍රිතව හමු වෙලා තියෙනවා. හැබැයි කොයිද ආණ්ඩුව ගිහිල්ලා හිටවන්නේ? උත්සවාකාරයෙන් හිටවන්නේ කතරගම සහ අනුරාධපුරේ. කතරගමයි තියෙන්නේ සුෂ්ක කලාපෙට. මේ පඩු කරඳ අපි හොයාගෙන තියෙන්නේ වැවෙන්නේ මිරිදිය වගුරුවල වතුරාණවල. එතකොට සුෂ්ක කලාපයේ මේ ගස සිටුවීමෙන් මේ ගසේ පැවැත්ම තහවුරු කරන්න බෑ. මේ ගස ගැන මේ පැලෑටිය ගැන මෙලෝ අධ්‍යයනයකින් තොරව තමයි මේ පැල සිටුවීම සිද්ධ කරන්නේ. ඒ වගේම පසුගිය දිනවල මාධ්‍යවල දිගින් දිගටම කිව්වා මේ පැලෑටිය තර්ජනයට ලක් වෙලා නැහැ. මේ පැලෑටිය රතු දත්ත පොතෙනුත් ඉවත් කරලා තියෙන්නේ කියලා. රතු දත්ත පොතේ විවිධ වර්ගයේ වර්ගීකරණේ තියෙනවා වද වී ගිය පැලෑටි වදවීමේ බරපතල අනුතර ලක්ුණුත පැලෑටි වදවීමේ අනතුර ලක් වෙච්ච පැලෑටි විදියට වර්ග කරලා තියෙනවා extincted critically endangered endangered කියන මේක වදු වූ වර්ගයේ වදවීමේ බරපතල තර්ජන ලක් වූ වර්ගීකරණයට තමයි ඇතුළත් කරලා තියෙන්නේ වදු වූ වර්ගයෙන් තමයි ඉවත් උනේ 2012 දී මේ පැලෑටි හොයා ගැනීමෙන් පස්සේ ඉතින් දැන් මේක වඳු වර්ගයේ නෙවෙයි තියෙන්නේ වඳවීමේ තර්ජනීයට බරපතල ලෙස අනුතරක් තිබෙන පැලෑටියක් විතර හඳුනාගෙන තියෙන්නේ කවුරු හරි කියනවනම් මේක රතු දත්ත පොතේ ඉවත් කළා කියලා ඒක පට්ටපල් බොරුවක් මේ තියෙන්නේ ලංකාවේ අවසාන වරට ලංකාවේ අවසාන වරට රතු දත්ත පොත පරිසර අමාත්‍යාංශයේ ජෛව විද්‍යාත් කාර්යාලයෙන් අවසාන වරට රතු දත්ත පොත නිකුත් කරන්නේ 2020 වසර ඊට පස්සේ නිකුත් කළා නැහැ ඒකේ 143 වෙනි පිටුවේ මේ 143 පිටුවේ මේ දක්වලා තියෙන්නේ ක්‍රූඩේනියා සෙලනිකා නමින් පඩු කරඳ පැලෑටිය. එතකොට මේක පෞගේ දිනවල මාධ්‍යවල දිගින් දිගටම කිව්වා දැන් රතු දත්ත පොත ඉවත් කරලා කියලා. ඒවම කිව්වම් පොඩ්ඩක් රතු දත්ත පොත අරන් බලන්න ඕනි. මේක රජයේ විසින් නිල වශයෙන් නිකුත් කරන පොතක් පරිසර අමාත්‍යාංශ විසින් මේක 143 වෙනි පිටුවේ මේ ශාකයේ සඳහන් වෙනවා. නැවත වතාවක් රතු දත්ත පොත නිකුත් වෙන්නේ 2025 2026 කාලෙදී 2012 න් පස්සේ තමයි 2020 නිකුත් උනේ. ඒතොර ඊළඟ පොත නිකුත් කරන්න කාලය තියෙනවා. ඉතින් ඒ නිසා රතු දත්ත පොතේ මේ පොත ගස ඉවත් කරලත් නැහැ. ඉවත් කරන්නත් බැ අඩුම ගානේ. ප්‍රදේශ කිහිපයකින් පැල 500ක්වත් හම්බෙන්න උණි. මේක තර්ජිත නොවන ශාකයක් විදිහට සලකන. ඒ වගේම වනජීවි අධ්‍යක්ෂ ජෙනරාල්වරයා අධිකරණයට අපහාස කිරීමට දඬුවම් ලැබීමට නියමිතයි. මොකද අභියාචනාධිකරණයේ මේ ගස පිළිබඳ නඩුවක් පැවරුණු අවස්ථාවේ නඩුව සමතිකයට පත් වෙන්නේ වනජීවි අධ්‍යක්ෂක ජෙනරාල්වරයා විසින් අධිකරණයට පුරුන්දුවක් දෙනවා මේ ගස ඉවත් කරනවා නම් ගස විනාශ කරනවා වෙනුවට සුරක්ෂිතව වෙනත් තැනක රෝපණය කරලා බලා ගන්නවා කියන පුරුන්දුව ලබා දීම උඩයි නඩුව සමතිකයට පත් වෙන්නේ ඉතින් ඒ උසාවියට ලබා දුන්නු අභියාචනාධිකරණය ලබා දුන්නු ඒ ප්‍රතිඥාව අමුවමුවේ උල්ලංඝනය කිරීමෙන් වනජීවි අධ්‍යක්ෂකවරයා අධිකරණයට අපහාස කිරීම පිළිබඳ වරදකරුවෙක් වෙනවා. ඒ වගේම මේ දවස්වල ජනතාව නිතර නගන මැසිවිල්ලක් තමයි මේ උද්දමනේ අඩු වුණා කිව්වට ඒක බඩුමිල අඩු වෙලා නැහැනේ. ආණ්ඩුවේ සංඛ්‍යාලේඛන විතරයි. පාරිභෝගික සංගමුත් මාධ්‍ය හමුත් අබමි මේ මැසිවිල්ල මේ චෝදනාව නගනවා. ඇත්තම මේ ඇත්ත කතාව කවුරුවත් පැහැදිලි කරලා දෙන්නේ නැහැ. දැන් අපි ගත්තොත් 2023 අප්‍රේල් මාසේ උද්දමනයේ 35යි මැයි මාසේ 25යි ජූනි මාසේ 112යි අඩු වෙලා නේද මොකද්ද මේ උද්දමනය කියන්නේ උද්දමනය කියන්නේ භාණ්ඩ මිල යම් කාල පරාසයක් තුළ වැඩිවීම එතකොට 2023 මැයි මාසේ උද්දමනයේ 25යි කියන්නේ 2022 මැයි මාසයේ සිට 2023 මැයි මාසයේ කියන වසර පුරා 125කින් බඩු මිල වැඩි වී ඇත කියන එකයි. ජූනි මාසයේ උද්දමනයේ 112යි කියන්නේ 2022 ජූනි මාසයේ සිට 2023 ජූනි මාසයේ දක්වා බඩු මිල වැඩි වී ඇත්තේ 112කින් කියන එකයි. එහෙනම් ජූනි මාසයේ 112ක් උද්දමනයේ 112 කියන්නේ ජූනි මාසෙත් බඩු මිල වැඩි වෙලා තියෙන 112කින් අප්‍රේල් එක බලද්දී මැයි මාසෙ එක බලද්දී ජූනි මාසේ බඩු මිල වැඩි වීමේ වේගය අඩු වෙලා. හැබැයි බඩු මිල වැඩි වෙලා. එහෙනම් ඉතින් වෙළඳ පොළට ගිහිල්ලා
අඩුබඩුවිලා බලාපොරොත්තු වෙන්න බෑ උද්දමනේ අඩු වුණා කියන එක. උද්දමනේ කියන්නේ බඩුමිල අඩුවීමක් නෙවෙයි, අඩුවීමක් නෙවෙයි කියලා කියන්නේ අවදමනේ. උද්දමනේ දැන් පෙන්වන්නේ අනිත් කලින් තිබ්බට වඩා බඩුමිල වැඩිවීමේ වේගය පොඩ්ඩක් අඩු වෙලා තිබෙනවා. වැඩි වෙනවා, වැඩි වෙන වේගය අඩු වෙලා තියෙනවා. නමුත් බඩුමිල අඩුවේ යුතුයි. එයි අපි එහෙම කියන්නේ. බඩුමිල වැඩිවීමට බලපාන ප්‍රධාන සාධක සියල්ල, පිරිවැය වැඩි කරන ප්‍රධාන සාධක සියල්ල මේ වෙන විට අඩු වෙලා තියෙනවා. රුපියල් 371කට තිබුණු ඩොලරේ 285 දක්වා පල්ලම් බැලලා දැන් 320ට විතර ඇවිත් තියෙනවා. ඒ වගේම විදුලි බිල, ඛනිජ තෙල් සහ ගෑස් බරපතල ලෙස මිල අඩු වෙලා තියෙනවා. එහෙනම් පිරිවැයට වැඩිම දායකත්වයක් දක්වන සාධක සියල්ලම පහත වැටිය තියෙද්දී ඒ බඩු මිල අඩු නොවන්නේ ඇයි කියන එක ප්‍රශ්නයක්. මේ ව්‍යාපාරිකයා ජනතාවට ඒ සහනය ලබා නොදෙනවා නම් ඊට මැදිහත් වෙලා ජනතාවට ඒ සහනය ලබා දීම ආණ්ඩුවේ වක්තව. සෞඛ්‍ය මාත්‍යවරයාට විරුද්ධව විශ්වාස භංගයක් විපක්ෂයේ ගේන්න කියලා බලාපොරොත්තුවක් තියෙනවා කියලා මාධ්‍ය වාර්තා කරනවා. තුමාලාගේ සහයෝගය කොහොමද ඒ සඳහා? නෑ, මේ මේ මොහොතේ සෞඛ්‍ය අමාත්‍යාංශ විතරනේ ආණ්ඩුව ගැන විශ්වාසය බරපතල ලෙස බිඳ වැටලා තියෙන්නේ. හැබැයි ඉතින් විශ්වාස භංග ගේන ආණ්ඩුව ඇතුලේ බරපතල අභ්‍යන්තර අර්බුදයක් තියෙනවා. ඒ විපක්ෂය විශ්වාස භංග යෝජනාවක් ගෙනල්ලා ආණ්ඩුව යලි සමගි කරලා ආණ්ඩුව ශක්තිමත් කිරීම නම් නොකළ යුතුයි. මොකද මම අත්දැකීමෙන් දන්නවා ඒ කාලේ බැසිල් රාජපක්ෂ ඇමතිවරයාගේ ක්‍රියාකලාපයට විරුද්ධව අපි ආණ්ඩුව ඇතුළේ ලොකු කැරැල්ලක් කරගෙන ගිහිල්ලා ඒ ප්‍රතිඵලයක් විදියට ආණ්ඩුවේ රුපියල් 7කේ ඩීසල් මිල වැඩි කරා කියලා මට විරුද්ධව විශ්වාස භංග යෝජනාවක් ගෙනාවා. ඒ අවසන් ප්‍රතිඵලය වුණේ ආණ්ඩුව රැක ගැනීමට නායකයෝ මැදිහත්ලා ආණ්ඩුවේ තිබ්බ පාර්ශ්වයන් සියල්ල සමගි කරා. ඒ නිසා මේ ඖෂධ පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. ඒක විශ්වාස භංගයක් ගෙනල්ලා ආණ්ඩුව ශක්තිමත් කරනවාද, එහෙම නැත්නම් මේ විශ්වාස භංගයේ අඩුම ගානේ දැන් අන්තිමට තිබුණු පාර්ලිමේන්තුවේ ඡන්ද දෙකේම ආණ්ඩුව වැඩි ඡන්ද හැටකින් දින්න විපක්ෂ බෝධනේ ඡන්ද දෙන්නවත් ආවේ නැහැ. එවැනි පසුබිමත් තුළ විශ්වාස විපක්ෂය හරියට තමන්ගේ හෝම්වර්ක් නොකර, ගෙදර වැඩ නොකර විශ්වාස භංග ගෙනාවොත් නම් ආණ්ඩුව ශක්තිමත් කිරීමට විපක්ෂයෙන් ලබා දෙන දායකත්වයක් බවට පත් වෙන්න. හැබැයි විපක්ෂය දෙකට බෙදලා නෙන්නේ නේද? ඒක දන්නේ මේ ගැටලුව ඇතුලේ. නෑ, මං කියන්නේ විපක්ෂයක් ගේනවා නම් විශ්වාස භංග යෝජනාවක්. එය ආණ්ඩුව ශක්තිමත් නොවන බවටත් විපක්ෂයේ ශක්තිය පෙන්වීමට හැකි බවටත් තහවුරු කරගෙන ගේන්න ඕනේ. නිකම් මේ පපුවෙන් නෙමෙයි ඔළුවෙන් තමයි වැඩ කරන්න ඕනේ විපක්ෂ විදිහට වැඩ කරනකොට. නැත්තම් විපක්ෂය කරන සමහර ක්‍රියාවලින් ආණ්ඩුව ශක්තිමත් වීමේ අවදානමකුත් තියෙනවා. ආදී වාර්තා කරලා තිබ්බා මේ හෙලිකොප්ටරේ නැවත පොහුරු පැත්තට පාත් කරන්න යනවා කියලා. මුතුමන් දකින්න ඕනේ. එහෙම දකින්න කැමති කට්ටිය හෙලිකොප්ටරේ මේ පැත්තට පාත් වෙනවා දකින්න කැමති කට්ටිය නම් පොහුට්ටුවේ ඉන්නවා. ඉතින් සැබෑ වන සීන, දවල් හීන ඒ අය දකින්න. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.